වේවා හැමෝටම. අද කතා කරන්නේ දැන් වාහන වලට තෙල් ගහ ගන්න ඕනේ. ඒ හින්දා QR එකක් ඉල්ලනවා. ඒක ඔයාලට හදාගන්න පහසු ක්‍රමයක් කියන්න තමයි. මේක ඔයාලා පාවිච්චි කරන වෙබ් බ්‍රවුසර් ඕන එකක්. දැන් මම නම් පාවිච්චි කරන්නේ මේ කොම කියන එක. මෙන්න මේ කොම කියන එකට යන්න. ගිහිල්ලා ඉවරලා මෙන්න මේ මං ටයිප් කරන ලින්ක් එක ටයිප් කරගන්න. ටයිප් කරගත්තට පස්සේ මෙන්න මෙහෙම එනවා. මේක සර්ච් කරගන්න. සර්ච් කරගත්තට පස්සේ ඔයාලට කෙලින්ම වෙබ්සයිට් එකට තමයි යන්නේ. වෙබ්සයිට් එකට ගියාට පස්සේ මෙතන තියෙනවා රෙජිස්ට්‍රේෂන් කියලා. ඒක රෙජිස්ට්‍රේෂන් කියන එක නෙවෙයි. අනිත් පැත්තේ තියෙනවා ඔයාලට. මේක නම් මට හිතෙන්නේ තාම වැඩ කරන්නේ නෑ. වෙහිකල් ලොගින් කියන එකට යන්න. ඔයාලා ගිය පාර පාවිච්චි කරපු QR එකට දීලා තියෙනවා ඔයාලට ඔයාලා ෆෝන් නම්බර් එකක්. මෙන්න මේ ෆෝන් නම්බර් එක තමයි මෙතෙන්ට දෙන්න ඕනි. මෙතෙන්ට දීලා ඉවර වෙලා ඔයාලා මෙන්න මේ OTP අංකය එවන්න කියන එක ටච් කරන්න. ටච් කළාට පස්සේ ඔයාලගේ ෆෝන් එකට OTP අංකය එනවා. අංකය ආවට පස්සේ මෙතන ටයිප් කරගන්න. ටයිප් කරගෙන සෙන්ඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට QR එක හදාගැනීමේ හැකියාව තියෙනවා. බොහොම ස්තුතියි.